හායි යාළුවනේ කොහමද ඔයාලට? මොන අද මම අරගෙන ආවේ ગેස්ට්‍රයිටිස් තියෙන අයට ગેස්ට්‍රයිටිස් වලට සහනයක් විදිහට කෑමට ගන්න හොඳ ජෙලි එකක් හදාගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න. අපිට මේකට විශේෂයෙන්ම අවශ්‍ය වෙනවා මෙන්න මේ චයිනා මෝස් එහෙම නැත්නම් අගාර අගාර ග්‍රාස් කියන එක. මේක ඔයාලට ඕනම ෆුඩ් සිටි එකකින් ගන්න පුළුවන්. මම මෙතන ග්‍රෑම් 20 පැකට් එකක් තමයි අරගෙන තියෙන්නේ. ග්‍රෑම් 20න් ග්‍රෑම් 10ක් වගේ තමයි මම දැන් මේ රෙසිපි එකට අරගෙන තියෙන්නේ. මේකට අපිට තව ඕනි වෙනවා සීනි කෝප්ප භාගයක්, ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර 500ක්. මුලින්ම භාජනයකට මම අගාර අගාර ග්‍රෑම් 10 එකතු කරගෙන ඒකට වතුර කෝප් එකමාරක් එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳින් රත් වෙලා මේ කෑලි ටික දිය වෙනකන් නොනවත්වා කලවම් කරගන්න ඕනේ. ටික වෙලාවකින් මේ වගේ වතුර ටික හොඳට උතුරනවා. එතකොට මේකේ තියෙන මේ කෑලි ටික අපි දිය වෙනකම්ම කලවම් කරගන්න ඕනේ. කෑලි ටික දැන් දිය වෙලා තියෙන්නේ. පොඩි පොඩි කෑලි සමහර විට ඉතුරු වෙන්න පුළුවන්. මේක ප්‍රශ්නයක් කරගන්න එපා. දැන් ඒ ටික අපි වෙනම පැත්තකින් තියාගෙන අපේ කිරි මිලිලීටර 500 අපි දැන් රත් කරගන්න ඕනේ. ඒකටම මම සීනි කෝප්ප භාගයක් එකතු කරගන්නවා. මේ ටිකත් හොඳින් දිය වෙනකන් කලවම් කරගන්නවා. ඒ වගේම මම මේකට රෝස් එසන්ස් තේ හැඳි භාගයක් වගේ එකතු කරගන්නවා. ඒ වගේම මම මේකට රතු කලරින් බිංදු 2-3 එකතු කරගෙන මට අවශ්‍ය පාට මම හදා ගන්නවා. මේ ටිකත් හොඳින් කලවම් කරගෙන අපි මේ කිරි එක උතුරනකම් රත් කරගන්නවා. කිරි එක හොඳින් රත් වුණාට පස්සේ අපි පැත්තකින් තියාගත්ත අගාර අගාර ටික එකතු කරගන්නවා. මේකේ කෑලි චුට්ටක් ඉතුරු වෙලා තියෙනවා. ඒකට කමක් නැහැ. ජෙලි එක සෙට් වෙලා මේ කෑලි හැපෙනකොටත් හරි රසයි. අපි දැන් මේ මිශ්‍රණය හොඳින් කලවම් කරගන්න ඕනේ. ටික වෙලාවක් මේ විදිහට කලවම් කරගෙන කිරි ටික හොඳින් රත් වුණාට පස්සේ ලිපෙන් අයින් කරගන්නවා. දැන් මම ජෙලි එක සෙට් කරගන්න ගන්න වාජනයට අපි මේ ජෙලි මිශ්‍රණය එකතු කරගන්නවා. මේකෙදී මම උඩට එන මේ පෙන ටික අයින් කරගන්නවා. නැතිනම් ජෙලි එක සෙට් වුණාට පස්සේ ඒක උඩ මේ පෙන ටික මේ විදිහටම සෙට් වෙලා තියෙනවා. ඒ නිසා මම මේ පෙන ටික මේ විදිහට අයින් කරගන්නවා. දැන් මම මේ ශීතකරණයක තියන්නේ නැතුව පැය 2කට පස්සේ මේ විදිහට හොඳින් මේක සෙට් වෙලා තියෙනවා. දැන් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයේ කෑලි වලට මේක කපා ගන්න පුළුවන්. මේක ગેස්ට්‍රයිටිස් වලට ඉතාම හොඳ ජෙලි එකක්. මේක සෙට් කරගන්න ඔයාලට ශීතකරණයේ තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරිම සොෆ්ට් එකට මේක කැඩෙනවා. ඉතින් ඔයාලත් කාලා බලන්න රස කොහොමද කියලා කියන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.